අර මගේ උපන් දිනේ පුතේ. ආ ඔව්, උපන් දිනේ. ඔව් ඉන්න. නෑ ඒක කිව්වෙත් නෑ. මං දන්නෙත් නෑ. ඔන්න. Hi guys, welcome to HR Gibson. ඔන්න ඔයාලට අද ගෙනාවේ රටේ ඉන්න වයිෆ්ගෙයි එයාගේ ආදරණීය සීයාගෙයි බර්ත්ඩේ එක වෙනුවෙන් එයාගේ ආදරණීය හස්බන්ඩ් කරපු ලස්සනම ලස්සන බර්ත්ඩේ සර්ප්‍රයිස් එකක්. එහෙනම් බලන්නකෝ ඉවර වෙනකම්ම වීඩියෝ එක. සීයට සුබම සුබ උපන්දිනයක් වේවා. වේවා. උපන් දිනේ. සුබ උපන් දිනයක් ඔයාලට. ආ මේ කේක් එකක් තියෙනවා සීයට. කේක් එක ගන්න. ආ මෙතනින් තියන්න. අර මගේ උපන් දිනේ පුතේ. ආ ඔව්, උපන් දිනේ. ඔව් ඉන්න. නෑ ඒක කිව්වෙත් නෑ. මං දන්නෙත් නෑ. ඔන්න මොකද්ද කියනවා? ඔයාට උපන්දිනයක් සීයේ. ආ ඒ වේවා. ඔයාලත් එහෙමනේ. අක්කට තියෙනවා ලස්සන විශ් එකක්. අහන් ඉන්න හොඳේ. මැණික ඔයාට සුබ උපන් දිනයක්. හැමදාම වැටෙනකොට ළඟින් ඉඳලා ලෙඩ වෙනකොට දාලා නොගිය හැමදාම මං ගැන හොයලා බලපු යාළුවොත් එක්ක හැමතිස්සෙම මාව හොඳටම මං ගැන හොයලා බලපු ඔයාට සුබ උපන් දිනයක්. හැමතිස්සෙම මගේ ළඟින් ඉන්නවට ගොඩක් පිං. හැමදාමත් ඔයා මට මං සුදු කිව්වේ නැතත් ඔයා මට හැමදාම සුදුයි. ඔයා මගේ පණ. හැමදාම මං ඔයාට ආදරෙයි. ඔයා ගොඩක් දුර ගිහින් ඉන්නේ මං වෙනුවෙන්. මං වෙච්ච ණය ගෙවන්න කවුරු දාලා ගියත් ඔයා මාව දාලා ගියේ නෑ. දාලා යන්න ඕන වෙලාව තුන් හතර පාරක් ලෙඩ වුණත් ඔයා තුන් හතර පාරක් මං ළඟ හිටියා, මාව දාලා ගියේ නෑ. අදටත් දුර ගිහින් ඉන්නේ මං වෙච්ච ණය ගෙවන්න නිසා කාගේවත් ණය ගෙවන්න නෙවෙයි. මාව දාලා ගිය සහෝදරයෝ නෑදෑයෝ ඔයා මට ගොඩක් හයිය වුණා. මට යාළුවොත් එක්ක ඔයා මාව නිතරම හොයලා බැලුවා. ඔයාට ගොඩක් පිං. ඔයාටත් සීයටත් සුබ සුබ උපන්දිනයක් ආදරෙයි. හැමදාමත් ඔයා මගේ පණ බුදු සරණයි. පරිස්සමෙන් ඉන්න අවුරුද්දක් දෙකක් හරි මං ඔයා එනකම් මග බලන් ඉන්න සතුට අරන් එන්න දුකින් එන්නේ නැතුව ලස්සනට ජීවත් වෙලා පෙන්නව අපි හැමෝටම බුදු සරණයි. පරිස්සමෙන් ඉන්න මගේ මැණික හැමදාම ආදරෙයි. බුදු සරණයි. Happy birthday to you. Happy birthday to you. Happy birthday dear Sia. Happy birthday to you. පිමිනි සීයේ. පිමින්න සිය පිමින්න. සීයටත් දිල්නි අක්කටත් HR Gibson අපි ප්‍රාර්ථනා කරනවා නිදුක් නිරෝගී වාසනාවන්ත සුබම සුබ උපන්දිනයක් වේවා කියලා. දිල්නි අක්කගේ ඉදිරි වැඩ කටයුතු සියල්ලම සාර්ථක වෙලා එයාගේ සියලුම බලාපොරොත්තු එයා ප්‍රාර්ථනා කරන විදිහටම ඉෂ්ට වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. හැමදාම ඔය දෙන්න ඔය වගේ සතුටින් පරිස්සමෙන් ඉන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thanks for watching. Bye bye.